ගොඩක්ම හොඳයි. 100%ක්ම වගේ හොඳයි. දණහිස් අමාරුව කොච්චර කල් තිබුණද නැන්ද? නෝනා අවුරුද්දකටත් වැඩිය දුවනා. බෙහෙත් ගත්තට හරි ගියේ නැහැ. බෙහෙත් බොනකම් විතරයිනේ. ඔව්. දැන් කොහොමද නැන්ද? දැන් සනීපයි දුවේ. ගොඩක් සනීපයි දැන්. දැන් මහම ඉවරයි. දැන් මට හොඳට ඇවිදින්න පුළුවන්. දැන් ගොඩාක් හොඳයි. ගොඩක්. හොඳයි. ඔව්. දැන් ආයෙ එන්න ඕනේ නෑනේ. නෑ ඉවරයි. අදින් ඉවරයි නැන්දගේ ප්‍රතිකාර. ඔව්. මේ යන අද අන්තිම දවස අපේ. එගෙන යන්න පුළුවන් හොඳට. බලලා දාලා තෙල් දානකොටත් දුම් කාලා හරි යනවා ඇඟට වදිනවා. දැන් රෑට කැක්කුම් එහෙම නෑ. එහෙම මොනවත් නැහැනේ. නෑ. දණහිස් හොඳට නවන්න කරන්න පුළුවන්. නැන්ද දැන් මුලදි කොච්චර වගේ අමාරුකම තිබ්බද දැන් කොයි විදියටද දැනෙන්නේ? ගොඩාක් අමාරු තුනා. ගොඩක්ම අමාරු තුනේ එන්න බැරුවනේ ආවේ මං ඉතින්. දැන් හොඳ. දැන් රෑට කැක්කුම එහෙම එන්නේ නෑනේ. නෑ නෑ. අපි කොච්චර කල් බෙහෙත් කරාද නැන්ද? දැන් අදට පත්තුව බැන්දන් දවස් 10ක්. ඔව්. ඒ කියන්නේ දවස් 20ක්. දවසක් හැර දවසක් නේ. දවස් 20ක් වෙනවා දැන් 23ක්. ටික ටික අඩු වෙනවා නැන්දට දැනුණා නේද? ඔව් ඔව්. දැන් ගොඩක්ම අඩු. දැන් ඇත්තෙම නැති තරම් නේ. ඔව්.